හොඳයි ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කියලා දෙන්නේ 4/4 ඩබල් බීට් එක. ගොඩාක් රෝලින් සහ ලස්සනට ප්ලේ කරන්න පුළුවන් බීට් එකක්. මමත් මේක ඕන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් වෙන්න බොහොම ලේසි විදියට කියලා දෙන්නම්. බීට් එක එන්නේ මෙන්න මේ විදියට. 4/4 ඩබල් බීට් එක. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. මේකේ ටෝන් ටික ඉන්නේ ගේ තෙතා දෙද්දෙත්තා ගේ තෙතා දෙද්දෙත්තා ගේ තෙතා දෙද්දෙත්තා. ගේ එක පළවෙනි ගේ එක මියුට් ගන්න ඕනේ. ගේ විතරයි මේ ජිල්ලක පැත්තෙන් ගන්න ගේ. ඊට පස්සේ තෙත්තා. උඩ ඉන්නේ ගේ තෙත්තා ඊට පස්සේ දෙද්දෙත්තා. ඒ දෙත් දෙකම ඕපන්. දෙද්දෙත්තා තවරකින් ලෙපට ගන්න දෙද්දෙත්තා. එතකොට ඉන්නේ ගේ